යකෝ. යමන්. ඒ බලු වැඩ කරන්න එපා අයියේ. සේ. අයියෝ. ඒ මේ මේ අයියෝ මේකේ කාලට නාවල ඉවරයක් නෑ නේ බං. හා ඒ මේ මේ මේගොල්ලෝ අපිව නාවල ගෙට ගන්න හදන්න මං හිතන්නේ. හොඳ වැඩකට නම් වෙන්න බෑ බෑ. රෑට මොන ජෝගිය දැම්මත් කමක් නෑ, උදේම කැම්පස් යන්න ලෑස්ති වෙන්න ඕන. හරි. දැන් කැම්පස් යන්න ලෑස්ති වෙන්න ඕන. ඔව් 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 ඔව්. උඹලා අපි වගේ හැදෙන්න ඕනේ වැදගත් විදිහට. වැදගත් විදිහට. මොකද්ද කිව්වේ? අපි වගේ වැදගත් විදිහට හැදෙන්න. දැන් යන්න ලෑස්ති වෙන්න කැම්පස් යන්න. බං එහෙමනේ. අපි අද ගෙට ගියාට කමක් නෑ. මුන් යන්න ඕනේ මචං. කෙලි. අපේ පැත්තේ මහ කකුළුවෝ පොඩි උන්ට කෙලින් යන්න කියලා දෙනවා. මහ කකුළුවෝ කෙලින් අතට ගමන් කරනවා නෑ. නෑ නෑ නෑ. පොඩි උන්ට යන්න කියනවා අපි යන්නම්. කලියුග කාලෙට උපන්න නුවණක්කාරයෝ ගොඩක් ඉන්නවනේ. අතරමඟ මුණ ගැහිලා මාර ගහක් යට ඉඳ ගන්න. වතුර බාල්දියක් ඒ අයියා අපි යනවා අයියා. එකෙක් මොරටුව පැත්තේ. අනික එකෙක් මොරටුව පැත්තේ. අනිකා දෙල්කඳ පැත්තේ..